43 වන සේනාංකයට අනුබද්ධිත නීති ප්‍රතිසංස්කරණ ජාතික ව්‍යාපාරය අද මෙම මාධ්‍ය හමුව පවත්වන්නේ ඊයේ දවස තුල මේ රට තුලට කාන්දු වුණු ICIJ එහෙම නැත්නම් International Consortium of Investigative Journalists කියන ආයතනය විසින් ලෝකේ පුරාම බෙදා හරින ලද පැන්ඩෝරා පත්‍රිකා සම්බන්ධයෙන් ඇති වී ඇති ආందోලනාත්මක තත්ත්වය පිළිබඳව ජනතාව දැනුවත් කරන්නටත් මාධ්‍ය දැනුවත් කරන්නටත් තමයි අපි අද මෙම මාධ්‍ය හමුවට සම්බන්ධ වෙන්නේ. මා සමග මෙම මාධ්‍ය හමුවට සම්බන්ධ වෙනවා හිටපු පළාත් සභා මන්ත්‍රී නිශාන්ත වර්ණසිංහ මහත්මයා, ඒ වගේම ජ්‍යෙෂ්ඨ නීතිඥ ගුණරත්න වණිනායක මහත්මයා. අපි මේ නීති ප්‍රතිසංස්කරණ ජාතික ව්‍යාපාරය හැටියට අපි විශ්වාස කරනවා මේ පැන්ඩෝරා පත්‍රිකා තුලින් ලංකාවට, ලංකාවේ නීතියට, ලංකාවේ නීති ආධිපත්‍යයට, ලංකාවේ දේශපාලන ආර්ථිකය, ඒ වගේම ජාත්‍යන්තර වගකීම් සම්බන්ධයෙන් ඇති වී ඇති තත්ත්වය පිළිබඳව සමාලෝචනයක දෙන්නත්, ඒ වගේම එම සමාලෝචනය තුලින් අපි ඇති කරගත යුතු නීතිමය ප්‍රතිසංස්කරණ, නීතියේ වෙනස්කම් පිළිබඳව සහ වර්තමාන රජයට අභියෝග කරන්නට මෙම ක්‍රියාදාමයට එළඹෙන්නේ කියලා. මිත්‍රවරුනි, ඔබ හොඳින් දන්නවා පැන්ඩෝරා පත්‍රිකා කියන සංකල්පය ඉදිරියට එන්නේ මේ මම අරින් කියපු ගවේෂණාත්මක ජනමාධ්‍යවේදීන්ගේ සංසදයක් විසින් අවුරුදු 7ක් තිස්සේ කරන ලද පර්යේෂණවල ප්‍රතිඵලයක් හැටියට. ඒ පර්යේෂණවල ප්‍රතිඵලයක් අනුව ඉදිරිපත් වෙලා තියෙනවා ආందోලනාත්මක තොරතුරු ලෝකයේ දූෂිතයයි කියන රටවල් පමණක් නෙවෙයි, පාරදෘශ්‍යයි කියන රටවල් වල, ප්‍රජාතන්ත්‍රවාදයයි කියන රටවල් වල දේශපාලඥයාගේ පැටිකිරිය එළියට ඇවිල්ලා තියෙනවා. උදාහරණයකට ගත්තොත් බ්‍රිතාන්‍යයේ ප්‍රජාතන්ත්‍රවාදයේ පියා හැටියට වගේ සලකන ටෝනි බ්ලියා ගැනත් අපිට මේ ගැන කතා කරනවා. චෙක් ජනරාජ්‍ය කියලා කියන්නේ මෑත භාගයේදී ලෝකේ බිහි වුණු ඉතා ප්‍රජාතන්ත්‍රවාදී රටක්. ඉතින් ඒ රටේ අගමැතිවරයා පිළිබඳවත් කතා කරන්න ලැබෙනවා, පාකිස්තානය ගැන කතා කරන්න ලැබෙනවා, ක්‍රිකට් ක්‍රීඩකයන් ගැන කතා කරන්න ලැබෙනවා. ඔය තොරතුරු ASCII අද ලංකාව ගිනියම් වෙලා තියෙන්නේ මේ තිරුකුමාර් නඩේසන් නැතහොත් තිරු නඩේසන් සහ හිටපු අමාත්‍යවරියක් වන නිරූපා රාජපක්ෂ මහත්මියගේ ගනුදෙනු පිළිබඳව මේ පැන්ඩෝරා පත්‍රිකාවලින් එළි දැක්වීමත් එක්ක. දැන් අපි නීති ප්‍රතිසංස්කරණ ව්‍යාපාරය හැටියට අපි රජයට බල කරලා කියනවා වහාම මේ සම්බන්ධයෙන් පරීක්ෂණයක් ආරම්භ කරන්න කියලා. ඒ කියන්නේ ඇයි? මොකද අද මාධ්‍ය තුලින් අපි දැක්කා අල්ලාසෝ දූෂණ කොමිසම සඳහන් කරලා තියෙනවා මේ සම්බන්ධයෙන් පැමිණිල්ලක් සිදු කරන්න කියලා. මේ පිළිබඳව පරීක්ෂණ පවත්වන්න අවශ්‍ය නම් අපි ඉතා වගකීමෙන් කියනවා එහෙම පැමිණිලි අවශ්‍ය නැහැ. ඕනනම් අපි පැමිණිලි කරන්නම්. නමුත් වත්කම්මා වගකීම් ප්‍රකාශ කිරීමේ පනත 1988 අංක 74 දන්න පනතට අනුව පැහැදිලිව අල්ලාසෝ දූෂණ කොමිසමට එහි 6 වෙනි වගන්තිය යටතේ කොමිසමට වගකීමක් තියෙනවා එවැනි තත්ත්වයක් සම්බන්ධයෙන් පරීක්ෂණයක් පවත්වන්න වත්කම් පිළිබඳව. තිරුකුමාර් නඩේසන් මහත්මයා සහ නිරූපා රාජපක්ෂ මහත්මිය ශ්‍රී ලංකාවේ පුරවැසියන්. ඔවුන් පනතේ දෙවනි වගන්තිය යටතේ මේ රටේ එක පැත්තකින් පක්ෂයක නියෝජිතයක්, ඒ වගේම නිරූපා රාජපක්ෂ මහත්මිය අපේක්ෂිකාවක්, ඒ වගේම නිරූපා රාජපක්ෂ මහත්මිය හිටපු ඇමතිවරයෙක් හැටියට වත්කම් ප්‍රකාශ දෙවනි වගන්තිය යටතේ ඉදිරිපත් කිරීම අනිවාර්යයි. ඒ වගේම දෙවනි වගන්තිය යටතේ තිරු නඩේසන් මහත්මයා සමාගම් ආඥා පනත යටතේ අධ්‍යක්ෂකවරුවෙක් හැටියට වැඩ කරලා තියෙන සමාගම් 4ක.
ඒ අතරින් ලයිට් හවුස් හොටෙල් හි ඔහු අධ්‍යක්ෂකවරයෙක්, ඒ වගේම වෝටර්ස් එජ් ආයතනයේ ඔහු අධ්‍යක්ෂකවරයෙක්, ඒ වගේම තවත් ආයතන 4ක ඔහු අධ්‍යක්ෂකවරයෙක් හැටියට තියෙනවා වැඩ කරලා තියෙනවා. ඒ නිසා පැහැදිලිවම වත්කම් වගකීම් ප්‍රකාශ කිරීමේ පනත යටතේ, එහෙම නැත්නම් ඉංග්‍රීසියෙන් කියනවා නම් Declaration of Assets and Liabilities Act එක යටතේ, එහි දෙවනි වගන්තිය යටතේ ඔවුන් මේ වෙන විටත් ඔවුන් දරපු තනතුරු වල වත්කම් ප්‍රකාශ කිරිලා ඒ වත්කම් රජයට බාර දීලා තිබිය යුතුයි. එතකොට ඊට පස්සේ මේ සිද්ධිය අලලා ඔවුන්ගෙන් නැවත තොරතුරු කැඳවන්න පුළුවන් මේ සම්බන්ධයෙන් ලබා දීපු වත්කම් සහ මේ හෙළි වෙන වත්කම් අතර වෙනස පිළිබඳව කටයුතු කරන්න. ඉතින් ඒ නිසා අපි පැහැදිලිව කියනවා අල්ලාසෝ දූෂණ කොමිසමට, එහි අධ්‍යක්ෂක ජෙනරාල්වරයාට මේ සම්බන්ධයෙන් මේ පුද්ගලයන් දෙදෙනාගේ එක වත්කම් හා වගකීම් ප්‍රකාශය පරීක්ෂා කරන්න, ඒ වත්කම් හා වගකීම් ප්‍රකාශ තුල ලබා දී ඇති තොරතුරු සහ ලබා නොදී ඇති තොරතුරු පිළිබඳ පරස්පරයක් තියෙනවා නම් ඒ පිළිබඳව කරුණු විමසන්න. ඒ කරුණු විමසමින් යම්මදියකින් ඔවුන් තොරතුරු දීම වංචනිකව පැහැර හැරලා තියෙනවා නම් ඒ සම්බන්ධයෙන් කටයුතු කරන්නයි කියලා අපි අල්ලාසෝ දූෂණ කොමිසමට සඳහන් කරනවා. මේ අවස්ථාව මම කරගන්නවා මේ වත්කම් හා වගකීම් පනත පිළිබඳවත් කියන්නේ. මේ වත්කම් හා වගකීම් පනත අත්‍යවශ්‍ය පනතක් ලංකාවේ මේ සිදුවෙන දූෂණ වළක්වීමට. අද ලංකාවේ හතු පිපෙන වගේ කෝටිපතියන් බිහි වෙනවා. ඔවුන් කුඩු වලින් හම්බ කරලාද, ඔවුන් ආයුධ වෙලදාම් කරලාද, ඔවුන් වෙනත් අයථා ක්‍රමයකින් හම්බ කරලාද කියලා කියන්න දන්නේ නැහැ. නමුත් මේ පනත හරියට ක්‍රියාත්මක වෙනවා නම් අත්‍යවශ්‍යයෙන්ම මේ අය නීතියේ රැහැනට ගන්න පුළුවන්. අවාසනාවකට මේ පනතේ තියෙන්නේ යම් විදියකින් වත්කම් ප්‍රකාශ කිරීම පැහැර හැරියොත් හෝ වැරදි තොරතුරු ලබා දුන්නොත් රුපියල් දහසක දඩයක් සහ අවුරුද්දක සිරදඬුවමකට නියම කරන්න පුළුවන් මහේස්ත්‍රාත් උසාවියේ නඩු දාලා. ඉතින් ඒ අවාසනාවන්ත තත්ත්වයක් තියෙන්නේ. එම නිසා නීති ප්‍රතිසංස්කරණ ව්‍යාපාරය හැටියට අපි රජයට බල කරනවා වහාම මේ පනත සංශෝධනය කරන්න කියලා. ඒ වගේම අපි ජනාධිපතිවරයාට අභියෝග කරනවා ඔබ හිතනවා නම්, ඔබ කියනවා නම් ඔබ අවංක පුද්ගලයෙක් කියලා. මේ මාස 3ක් ඇතුළත වහාම මේ පනත සංශෝධනය කරලා සමාජයට ඔප්පු කරන්න ඔබත් ඔබේ රජයත් මේ දූෂිත වැඩපිළිවෙලේ හවුල්කාරයෝ නොවනවයි කියලා. දැන් මේ පසුබිම ඇතුලේ තමයි අපිට කතා කරන්න වෙන්නේ මේ පිළිබඳව තාදුරට. තිරු නඩේසන් මහත්මයා ඔබ දන්නවා මේ ලංකාවේ ඉන්න කිංපින් කෙනෙක්. කිංපින් කියන්නේ ඉතාම බලගත්තු පුද්ගලයන්ට සම්බන්ධ ගනුදෙනු වෙළඳ ගිවිසුම් වල යෙදෙන පුද්ගලයෙක්. ඔහුට විරුද්ධව දැනටමත් ගම්පහ අධිකරණයේ මහාධිකරණයේ ඉදිරියේ නීතිපතිවරයා අංක 26 ඇල ඉරක් 2017 යන නඩුව යටතේ අධිචෝදනා පත්‍ර බාර දීලා බැසිල් රාජපක්ෂ මහත්මයාට සහ තිරුකුමාර නඩේසන් මහත්මයාට රාජ්‍ය සම්පත් අවභාවිතා කිරීම පිළිබඳව නඩුවක් පවරලා තියෙනවා. අපි නීතිපතිවරයාගෙන් අහනවා මේ නඩුවත් සාක්ෂි නැහැයි කියලා දැන් මේ දවස්වල සිදුවෙන පන්නේ විදියට විසි කරලා දානවද මේ පණ්ඩවරා පත්‍රයන්හි සඳහන් වෙන ආකාරයට මේ ඩොලර් මිලියන 160ක් කියන්නේ විශාල මුදලක් ලංකාවේ සල්ලි වලින්. ඒ මුදල සහ ඔය නඩුව අතර තියෙන සම්බන්ධය පිළිබඳ සොයා බලනවාද? මිත්‍රවරුනි, අද ඉතා ඛේදවාචක තත්ත්වයක අපි ඉන්නේ. නීතිපතිවරයාගේ ඉදිරියේ තියෙනවා නඩු 13ක් රුපියල් බිලියන 5කට අධික වටිනාකමක් තියෙන වංචා කිරීම සම්බන්ධයෙන් විමර්ශන අවසන් වෙච්ච නඩු. අපි තිරුකුමාර නඩේසන් මහත්මයා ගැන කතා කරනකොට පසුගිය ආණ්ඩු සමායන්හි සිදුවෙච්ච
වංචාවන් අක්‍රමිකතාවයන් ගැන කතා කරනවා නම් විමර්ශන අවසන් වෙච්ච නඩු 13ක් නීතිපතිවරයාගේ තීන්දුව ගැනීමට යටත්ව නීතිපති කාර්යාලයේ රාක්කවල තැන්පත් වෙලා තියෙනවා. අපි අහනවා නීතිපතිතුමාගෙන් මේ නඩු විමර්ශන 13 වාර්තා මත පදනම් වෙලා කවදද නීතිපතිතුමා මේ නඩු පවරන්නේ කියලා. ඒ වගේම දැනටමත් ඒ කියන්නේ පහුගිය යහපාලන ආණ්ඩුව කාලේ මේවැනි මූල්‍ය වංචා සම්බන්ධයෙන් විමර්ශන අවසන් කළා අධිචෝදනා බාර දීපු නඩු 6ක් දැනට මහාධිකරණවල තියෙනවා. අපි දැක්ක පහුගිය කාලේ ප්‍රවණතාවයක් තිබුණා මේ නඩු යම් ආකාරයකට දුර්වල නඩු විමර්ශනයේ තොරතුරු මදි සාක්ෂි මදි කියලා මේ නඩු ඉවත දැමීමේ ප්‍රවණතාවයක්. අපි නැවතත් අහනවා මේ නීතිපතිතුමාගෙන් මේ ඉදිරියේ තියෙන අවසාන වශයෙන් මේ නඩු 29ක් තියෙනවා. ඒ නඩු 29 සම්බන්ධයෙන් ඔබේ ස්ථාවරය කුමක්ද? මේ රටට මේ පිළිබඳව දැන ගැනීම අවශ්‍යයි. ඒ මොකද අපිට අද පේනවා තිරුනඩේසන්ලා මේ රටෙන් කොල්ල කාගත් මුදලේ ප්‍රමාණය අපිට ඩොලර් බිලියන 7ක් ඕන අවුරුද්දකට අපේ ණය ගෙවන්න. ඒ ඩොලර් බිලියන 7 අපි ගන්නේ අපේ අපනයන වලින්. අද අපිට අපනයන නැති වෙලා අපනයන ආදායම් නැති වෙලා කිරිපිටි ගෑස් සියලු දේ අපිට නැති වෙමින් යනවා ඩොලර් නැති හින්දා. මේ ඩොලර් තියෙන්නේ කාක් ගාවද? තිරු නඩේසන් ගාව. නිරූපා රාජපක්ෂ ගාව. ඔය එළිවුනේ එක පොඩ්ඩයි. කීප දෙනෙක් විතරයි. ඔය අපේ රටින් හොරකම් කරගෙන ගියපු මුදල් වලින් මම කියන්නේ ඒක 110ක වගේ ප්‍රමාණයක්. හැබැයි ඉතුරු තව 90 ගුණයක් මේ වැනි ඩොලර් සංචිත ලංකාවෙන් කොල්ල කාගෙන ගියපු දේශපාලඥයා විසින් හොරසල්ලි කළු සල්ලි හැටියට තැන්පත් කරලා තියෙනවා. දැන් මිත්‍රවරුනි අපි ඉතා හොඳින් දන්නවා අපි කතා කරා මේට ඉස්සෙල්ලා මේ සම්බන්ධයෙන් සිංගප්පූරුව ගැන. සිංගප්පූරු නීතියට අනුව අපි දන්නවා නීති විරෝධී යම් විදියකින් යම් පුද්ගලයෙක් අක්වෙරළ සමාගමක එක ගනුදෙනු කරනකොට ඒ පුද්ගලයා යම් රටක දේශපාලන පවුලකට සම්බන්ධ පුද්ගලයෙක් නම් ඒ පුද්ගලයා සම්බන්ධයෙන් සිංගප්පූරු රජයට වාර්තා කිරීමේ වගකීමක් ඒ අක්වෙරළ සමාගමට තියෙනවා. දැන් අපි කවුරුත් දන්නවා මේ තිරු නඩේසන් කියන මහත්මයා මේ ඇසට් සිටි කියන අක්වෙරළ සමාගම සමග තමයි ගනුදෙනු කරලා තියෙන්නේ. හැබැයි එසේ ගනුදෙනු කරනකොට අංක 1 තිරු නඩේෂන් මහත්මයා රාජපක්ෂ පවුලත් එක්ක සම්බන්ධයි කියන එක එම අක්වෙරළ සමාගම එහෙම නැත්නම් ඔෆ්ෂෝ කම්පැනි එක දැනගෙන හිටියා. නමුත් ඒ පිළිබඳව සිංගප්පූරු රජයට වාර්තා කළා නැහැ. ඒක සිංගප්පූරු රජයේ ඉදිරියේ කරලාද නීතිය ඉදිරියේ කරලාද වරදක්. දෙවැනි එක තමයි අපි හොඳාකාරව දන්නවා තිරුණ කුමාර නඩේසන්ට විරුද්ධව පැහැදිලිවම මේ නීතිපතිවරයා අධිචෝදනා දාලා වර්ෂ 2017 තමයි ගම්පහ අධිකරණයේ නඩුවක් පැවරුවේ. එතකොට චූදිතෙක් හැටියට ඉන්න පුද්ගලයෙක් එක්ක අක්වෙරළ සමාගමට නඩු මේ ගනුදෙනු කරන්න බෑ. නමුත් මේ ඒසියා සිටි කියන අක්වෙරළ සමාගම මේ සම්බන්ධයෙන් සිංගප්පූරු රජයට දැන්වීමක් කරලා නැහැ. ඒ වගේම නීති විරෝධී කාර්යයක් කරලා තියෙනවා තිරු නඩේසන් සමග ගනුදෙනු කිරීමෙන්. දැන් මේ ගනුදෙනුවේ දිගපළල අපිට තේරුම් ගන්න නම් මේ අපිට පෙන්වන්න වෙනවා මේ අත වශයෙන්ම මේ තිරු නඩේසන් සමාගම කොයි විදිහටද ගනුදෙනු කරලා තියෙනවද කියලා මම මේ ඔබට ඔබේ කැමරාවට මම පෙන්නනවා. මේක තමයි තිරු නඩේසන් නිරූපා රාජපක්ෂ සහ එම දෙපළගේ එක්ක දරුවෝ එක්ක ඥාතීන් වන පුද්ගලයන් දෙන්නේ. දැන් මේ අය අත වශයෙන්ම නිරූපා රාජපක්ෂ මහත්මිය චලාම් ඔයිල් එන්ටර්ප්‍රයිස් සහ රොසෙට්ටි කියන ඉතාලි අක්වෙරළ සමාගම් සමග ගනුදෙනු කරලා තියෙනවා. ඒ වගේම
තිරුණඩේශන් මහත්මයා අක්වැරල සමාගම් 21ක් සමග ගනුදෙනු කරලා තියෙනවා. දැන් මේ වෙබ් අඩවිය සඳහන් කරන විදිහට තව පුද්ගලයෝ දෙන්නෙක් මේ අක්වැරල සමාගම් එක ගනුදෙනු කරලා තියෙනවා. එක්කෙනෙක් තමයි තිරුකුමාර් අයංකා නඩේසන්. අනිත් පුද්ගලයා සනාරා නිරන්ත රාජපක්ෂ නඩේස. එතකොට පුද්ගලයන් 4 දෙනෙක් මේ අක්වැරල සමාගම් 11ක් එක්ක මේ ඩොලර් මිලියන 160 එක් ගනුදෙනුව කරලා තියෙනවා. මේක බරපතලයි. එතකොට මේ 4 දෙනාම ශ්‍රී ලාංකික පුරවැසියන්. එතකොට මම ආරම්භයේදී කිව්වා වගේම මේ පුද්ගලයන් සම්බන්ධයෙන් පරීක්ෂණ පැවැත්වීමේ වගකීමක් අල්ලාසෝ දූෂණ කොමිසමට තියෙනවා. ඒ වගේම ඒ අල්ලාසෝ දූෂණ කොමිසම විසින් වත්කම් ප්‍රකාශ කිරීමේ නඩුවක් එහෙම නැත්නම් විමර්ශනයක් පවත්වන්නට අමතරව දූෂණ සිදු කිරීම පිළිබඳව සාක්ෂි විමර්ශනය කිරීම කළ යුතුයි. ඩොලර් මිලියන 28ක් 160ක් කියන්නේ විශාල මුදලක්. ඒ සියලු මුදල අයිති වෙන්නේ අපේ අහිංසක අපේ පුරවැසියන්. ඒ මුදල වංචා කෙරුවා නම් ඒ මුදල නැවත අපිට ලබා ගත යුතුයි. අන්න ඒ අර්ථයෙන් අපි රජයට කියනවා වහාම මේ සම්බන්ධයෙන් පියවරක් ගන්න. ඒ වගේම අපි රජයට කියනවා මේ පුද්ගලයන් වහාම ලංකාවේ පවතින නීති යටතේ අත්අඩංගුවට ගන්න කියලා. අත වශයෙන්ම මේ සිදු වෙලා තියෙන වංචාකාරී ගනුදෙනු ජාත්‍යන්තර මට්ටමින් සිදු වෙලා තියෙන්නේ. ඔවුන් මුදල් විතරක් නෙවෙයි හොරගම් කරලා තියෙන්නේ. අපි මේ වාර්තාවල තියෙන විදිහට ජාත්‍යන්තර වශයෙන් වටිනා කියන ශ්‍රී ලාංකික චිත්‍ර ජාත්‍යන්තර චිත්‍ර 31ක් මේ ගනුදෙනු වල තියෙනවා. ඔවුන් ස්විට්සර්ලන්තේ බැංකුවක තමයි මේවා තැන්පත් කරලා තියෙන්නේ. බැංකුවක් කිව්වට ඒ කියන්නේ ආටිෆැක්ට්ස් එහෙම නැත්නම් චිත්‍ර සංරක්ෂිත තත්ත්වයේ පවත්වාගෙන යා හැකි ගබඩාවක් තුළ තැන්පත් කරලා තියෙන්නේ. දැන් ඒකෙන් උත් පෙන්නනවා මොවුන්ගේ මේ ව්‍යාපාරික ඥාණය. මේ ව්‍යාපාරික ඥාණය තුළ කොතරම් වූ වටිනා ශ්‍රී ලාංකික සංස්කෘතික භාණ්ඩ අපිට නැති වෙලාද කියලා අපි දන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රශ්නය මේ තිරුකුමාර් නඩේසන් නිරූපා රාජපක්ෂ ඔහුගේ දරුවන් හෝ ඥාතීන්ගෙන් මේ මතුවෙන ප්‍රශ්නය අපි හිතනට වඩා ඉතා ගැඹුරු ලංකාවේ මේ දූෂිත ආර්ථික ක්‍රමය පිළිබඳව මනා පිළිබිඹුවක් ලබා දෙන සිද්ධියක්. අපි හැමදාම දූෂණයට එරෙහිව වැඩ කරන පුද්ගලයෝ හැටියට කිව්වා ලංකාවේ දල ජාතික නිෂ්පාදනයෙන් 80ක් 10ක් දල ජාතික නිෂ්පාදනයෙන් 10ක් හොරකම් කරනවා කියලා වාර්ෂිකව. ඒක මම නෙමෙයි කිව්වේ, ඒක මහාචාර්ය ඉන්ද්‍රරත්න. ඒ කියන්නේ දල ජාතික නිෂ්පාදනයේ ඩොලර් බිලියන 80යි. ඒකෙන් 10ක් කියන්නේ ඩොලර් බිලියන 8යි. මෙන්න ඩොලර් බිලියන 8 පිළිබඳව ජීවමාන සාක්ෂි තිරුකුමාර් නඩේසන් හරහා අපිට අවිල්ලා තියෙනවා. ඒක තමයි ඇත්ත. එතකොට අපි අවුරුද්දකට ඩොලර් බිලියන 7ක් ගෙවා ගන්න බැරුව දුක් වෙනවා. නමුත් තිරුකුමාර් නඩේසන්ලාගේ ඔවුන්ගේ සහචරයෝන්ගේ ගෙනුම් ඇතුලේ මේ ඩොලර් ඕන තරම් තියෙනවා. අපිට ඩොලර් නැතුව අපි කන්න බොන්න නැතුව අද බංකොලොත් ජාතියක් බවට පත් වෙනවා. ඒ නිසා නීති ප්‍රතිසංස්කරණ ජාතික ව්‍යාපාරයේ හැටියට අපිට අවශ්‍යතාවයක් තියෙනවා වහාම මේ නීති ප්‍රතිසංස්කරණය කරන්න, විශේෂයෙන්ම වත්කම් හා වගකීම් ප්‍රකාශ කිරීමේ පනත වහාම නීතිය ඉදිරියේ සංශෝධනයට ලක්විය යුතුයි. අපි ඒ ඇඟිල්ල දික් කරන්නේ ආණ්ඩුවට, අධිකරණ ඇමතිවරයාට, ඔබේ රජය, ඔබේ ජනාධිපතිවරයා, ඔබේ අගමැතිවරයා නිර්දෝෂී කියනවා නම්, පාරදෘශ්‍ය කියනවා නම් මේ පනත සංශෝධනය කරලා පෙන්වන්නේ කියලා අපි කියනවා. එසේ නැත්නම් අපේ කවදා හරි දවසක මේ සම්බන්ධයෙන් අපි නීති ප්‍රතිසංස්කරණ ව්‍යාපාරයේ හැටියට වැඩ කටයුතු කරන්න, මේ නීති සංශෝධනය කරන්නට කටයුතු කරනවා කියමින් මාණ්ඩියන වෙනවා. බොහොම ස්තුතියි. මම නීතිඥ ගුණරත්න වනිනායක. මම හිතන්නේ ලංකා දේශපාලන ඉතිහාසයේ හොඳ හෙළිදරව්වක් වෙලා තිබෙනවා. මේ රටේ ජනයාගේ, මිනිස්සුන්ගේ සල්ලි කොල්ල කාපු ආකාරය දෙකකින් හෙළිවීමෙන් පවතිනවා. දැනට
එක හෙළිදරව්වක් වෙලා තියෙනවා දේශපාලන පවුල්වල සමාජිකයන්ට. ඒ අනුව මේ රටේ අහිංසක මිනිසුන්ගේ කොල්ල කාලා තියෙන ධනයේ වටිනාකම මේ සමාජයට හිතා ගන්න බෑ. මම හිතන්නේ මේ ගාන පෙන්වන්න ඕනේ. තමනාසලා ගත්තොත් මෙතරම් විශාල මුදලක් කෝටි 3200ක් මේ රටේ අහිංසක මිනිස්සුන්ගේ සල්ලි කොල්ල කාලා තිබෙනවා. ඒ නිසා දැන් මේ ආණ්ඩුවට යන්නේන මන් නැති වෙන තත්ත්වයට උද්ගත වෙලා තිනවා මේ සම්බන්ධයෙන් පරීක්ෂණ කළ යුතුයි. හැබැයි අපි විශ්වාස කරනවා මේ රටේ යල්ලස් කොමිසම මේ සම්බන්ධයෙන් ජනතාව වෙනුවෙන් වැඩ කරන ආයතනයක් නම් ඔවුන් මේ සම්බන්ධයෙන් වහාම ක්‍රියාත්මක විය යුතුයි. එහෙම නැත්නම් අපි විශ්වාස කරන්නේ මේ ආණ්ඩුව මේ සම්බන්ධයෙන් පරීක්ෂණ කරයි කියලා. ඒ නිසා අපි උත්සාහ කරන තව අවුරුදු දෙකකින් මේ ආණ්ඩුව නියත වශයෙන් ගෙදර ගියාම පසුව නැවත එළඹෙන ආණ්ඩුවක් තුල මේවා ප්‍රශ්න කරන්න. ඒ නිසා තමුන්නාසලා විශ්වාස කරන විදිහට මේ රටේ ධනය කොල්ල කාපු සියලු දෙනා මේ එක්කෙනෙක් දෙන්නේ පමණයි විශාල චෞර වලල්ලක බද්ධ වෙලා තිබෙන මේ ගයිජස් පරම්පරාවේ කොල්ලකරුවන් තව කොපමණ ප්‍රමාණයක් රටේ ධනය කොල්ල කායද්ද යන අපිට ප්‍රශ්න කළ යුතු තිබෙනවා. ඒ අනුව මේ රජය මේක යට ගහන්න කොච්චර උත්සාහ කරත් මේක ලෝකේ පුරා ගිහිල්ලා තිබෙන්නේ. ඒ අනුව දැන් මේක වලදමණ්ඩ වහන්න මේ ආණ්ඩුවට හැකියාවක් නැහැ. ඒ නිසා මේ ආණ්ඩුව මේ සම්බන්ධයෙන් ක්‍රියාත්මක නොවෙනවා නම් ඉදිරි දේශපාලන තව වසර දෙකකින් මේ රටේ මේ ගයිජස් පරම්පරාවේ කොල්ලකරුවන්ට දඬුවම් දෙන්න අපි නායකයෙක් හදන්න ඕනේ. ඒ නායකයා මේ නිකන් ඥම්පචන් නායකයෙක් නෙවෙයි. මේ රටේ බුද්ධියක් තිබෙන, ඥාන ශක්තියක් තිබෙන, පුරුෂ ශක්තියක් තිබෙන නායකයෙක් අපි ගොඩනගන්න ඕනේ. ඒ නිසා ඒ සඳහා මේ වෙන විටත් සාකච්ඡා පවත්වනවා, සාකච්ඡා වෙමින් පවතිනවා. එවන් නායකයෙක් මේ රටේ බිහි කළ යුතු තිබෙනවා. ඒ නිසා මේ රටේ සමස්ත ජනතාව දැන් තේරුම් ගත යුතු කරුණක් තිබෙනවා. සාම්ප්‍රදායික දේශපාලඥයාට ඥාන මණ්ඩල දරිද්‍රතාවයෙන් පෙළෙන නායකයන්ට මේ කාර්ය කරන්න බෑ කියලා. ඒ අනුව නැවත මේ රටේ ඉතිහාසය වෙනස් කරමින් නැවත ඊළඟ පැවැත්වෙන ආණ්ඩුවේ බුද්ධියෙන් දැනුමින් සන්නද්ධ නායකයෙක් සහ කණ්ඩායමක් ගොඩනගන්න මේ රටේ සමස්ත ජනතාවම ඒකරාශී යුතු කියලා අපි විශ්වාස කරනවා. සාම්ප්‍රදායික දේශපාලනය තුල පක්ෂපාත නැත්තම් තමන්ට ගැතිභාවයෙන් කටයුතු කරන පුද්ගලයන්ට මේ සමාජයේ කොල්ලකරුවන්ට දඬුවම් දීමේ හැකියාවක් ඉතිහාසයේ විසින් ඔප්පු කරලත් නැහැ. අපි විශ්වාස කරනවා වර්තමානයේද එවන් තත්ත්වයක් කටයුතු නොකරයි කියලා. ඒ නිසා මේ රටේ සමස්ත ජනතාව දැන් තීරුම් අරන් තිබෙනවා මේ රටේ මේ කොල්ලකරුවන්ට දඬුවම් දෙන්න එවන් ඍජු නායකයෙක් සහ කණ්ඩායමක් බිහි විය යුතුයි. ඒ සඳහා දැනට සාකච්ඡා වෙමින් පවතිනවා. ඒ සඳහා ඉදිරි පියවර ගන්න තමන්ගේ පක්ෂේ පාට අමතක කරන්න මේ රටේ ජනතාවගේ කොල්ල කාපු සල්ලි නැවත ලබා ගන්න සටන් කළ යුතුයි කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා අපි නීතිඥවරු හැටියට මේ රටේ ජනතාවගෙන් කොල්ල කාපු සල්ලි තවත් විශාල ප්‍රමාණයක් ලෝකයේ තිබෙනවා කියන එකට දැන් උදාහරණ අවශ්‍ය නැහැ. ඒ නිසා මොවුන් කොල්ල කාපු ධනය සම්බන්ධයෙන් කතා කරනකොට උගේ සමහර ඇමතිවරු කියන්නේ හොරකම් කෙරුවා නම් ඔප්පු කරලා පෙන්නන්න. තමුන්නාන්සලා දන්නවා දේශපාලන විද්‍යාවේ යම් කරුණු තියෙනවා බැලු බැලමට ඔප්පු කරන්න බැරි. එහෙත් පූර්ව නිගමනයන් ගොඩනගාගත හැකි කරුණු. දේශපාලන විද්‍යාව තුළ තමුන්නාන්සලා දන්නවා මිගපද වලජ්ජන න්‍යාය කියලා න්‍යායක් තිබෙනවා. ඒ මිගපද වලජ්ජන න්‍යාය කියන්නේ මිග කියන්නේ මුවා. මුවා ගල් පොත්තක එක්කලවරකින් නගින නැගලා යන අඩි තිබෙනවා. ඒ ගල් පොත්තට අවසන් කෙළවරේ බැහැලා ගියපු අඩි තිබෙනවා. එහෙමනම් මිගපද වලජ්ජන න්‍යාය අනුව මුවා ගල මතින් ගියා කියන එකයි කියන්නේ. ඒ අනුව මේ රටේ චෞර වලල්ලේ සිටින සියලු දේශපාලඥයෝ මංකොල්ල කාලා තියෙන එක දැන් මේ සමාජයේ මහදවල් ඔප්පු වෙලා ඉවරයි. ඒ නිසා එවන් අරගලයක් කරන්න
මේ සමාජයේ ශක්තිමත්ව ඉදිරියට යතු කියලා අපි විශ්වාස කරනවා. ඒ නිසා මේ රටේ සියලු සකල විද දේශපාලන බලයන් අපි ඒක රාශි කරගෙන මේ සටන මේ අපරාධකරුවන්ට දඬුවම් දීමේ වගකීම මේ රටේ සමාජ මත දෙවුර මත අපේ දෙවුර මත තිබෙනවා කියන එක අපි විශ්වාස කරනවා. ඒ නිසා නීතිඥ ප්‍රජාව හැටියට තව වසර දෙකකින් මේ රටේ මේ පාලනය අතුගා දැමීමට කිසිදු සැකයක් නැහැ. ඉන්පසුව මොවුන්ට දඬුවම් දීමේ වගකීම නීතිඥ ප්‍රජාව සහ මේ රටේ උගත් මිනිසු ඒ සටනට දායකත්වය දෙනවා කියන සටහන තබමින් මා නිහඬ වෙනවා. ඊයේ දිනේදී ජාත්‍යන්තර දේශපාලනයේ ප්‍රධාන පුවත බවට පත් වුණේ පැන්ඩෝරා ලේඛනය හෙළිදරව් වීම. ඒ පැන්ඩෝරා ලේඛනයේ ශ්‍රී ලංකාව පිළිබඳවත් සඳහන් වෙලා තියෙනවා. පළමුවෙන්ම මම ස්තුතිවන්ත වෙනවා ජාත්‍යන්තර ගවේෂණාත්මක ජනමාධ්‍යවේදීන්ගේ සම්මේලනයට. මොකද ශ්‍රී ලංකාවේ චෞර වලල්ලේ ඉන්න ප්‍රධාන වංශක්කාර චෞරෙක් පිළිබඳ තොරතුරු මේ පැන්ඩෝරා ලේඛනය හරහා හෙළිදරව් කරලා තියෙනවා. මේ කවුද? ඒ තමයි මේ රාජපක්ෂ පවුලේ සමීප ඥාතිවරියක් වන නිරූපමා රාජපක්ෂ පිළිබඳව කරලා තියෙන හෙළිදරව්ව. දැන් මේක ඇත්ත වශයෙන්ම නිරූපමා රාජපක්ෂ විතරක් නෙවෙයි, ඔහුගේ සැමියා වන තිරුකුමාර් නඩේෂන් පිළිබඳවත් පැහැදිලිව මේකේ සඳහන් වෙලා තියෙනවා. එහෙනම් අපි කියන්න කැමති මේ රටේ ජාතික ධනය සොරාකාපු, මේ රටේ ජාතික ධනය උරාබීපු, ඒවා විදේශ රටවල් වල ගිහිල්ලා තැන්පත් කරපු මේ මූල්‍ය අපරාධකරුවන්ට එරෙහිව වහාම මේ රටේ නීතිය ක්‍රියාත්මක වෙන්න ඕන. මේ පිළිබඳව වහාම විමර්ශනයක් ආරම්භ කරන්න ඕන. මොකද මේ තිරුකුමාර් නඩේෂන් එහෙම නැත්නම් නිරූපමා රාජපක්ෂ කියලා කියන්නේ මේ රාජපක්ෂ පවුලේ ඥාතිවරයෙක්. මොකද නිරූපමා රාජපක්ෂ මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ, ඒ වගේම ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ, මුදල් ඇමති බැසිල් රාජපක්ෂ මැතිතුමාගේ, ඒ වගේම නාමල් රාජපක්ෂ මැතිතුමාගේ, ඒ වගේම ශෂේන්ද්‍ර රාජපක්ෂ මැතිතුමාගේ, චමල් රාජපක්ෂ මැතිතුමාගේ මේ සියලු දෙනාගේම සමීප ඥාතිවරියක්. ඇත්ත වශයෙන්ම ගත්තම මේ අයගේ නැන්දනියක් එක පැත්තකින්, අනිත් පැත්තෙන් තමන්ගේ පවුලේ ඥාති සහෝදරියක් විදියට කටයුතු කරපු කෙනෙකුට තමයි මේ චෝදනාව එල්ල වෙලා තියෙන්නේ. එහෙනම් මේ චෝදනාව එල්ල වෙලා දැන් පැය 48ක් ගත වෙලා තියෙනවා. ලෝකයේ අනිත් රටවල් වල රාජ්‍ය නායකයෝ මේ චෝදනා එල්ල වෙච්ච අවස්ථාවේදී ඔවුන් ක්ෂණිකව ඒකට ප්‍රතිචාර දැක්වුවා. අපි දැක්ක රුසියාවේ ජනාධිපතිවරයා, පුටින් ජනාධිපතිවරයා ඔහු ප්‍රතිචාර දක්වමින් එක ප්‍රතික්ෂේප කරා. ඒ වගේම දකුණු ආසියාවේ රටක් වන පාකිස්තානයේ අග්‍රාමාත්‍යවරයා ඉම්රාන් ખાન ට්විටර් පණිවිඩයක් නිකුත් කරමින් ඔහු වහාම තමන්ගේ මේ අභ්‍යන්තර වලල්ලේ ඉන්න ඊටාම සමීප, එහෙම නැත්නම් තමන්ගේ මූල්‍ය උපදේශකවරයා විදියට කටයුතු කරන පුජ්‍යලයා විතරක් නෙමෙයි, තවත් ඇමතිවරු සහ තවත් සමීපයින් කීප දෙනෙකුට මේ චෝදනා එල්ල වෙලා තියෙනවා. ඔවුන් සම්බන්ධයෙන් වහාම විමර්ශනයක් ආරම්භ කරනවා කියලා තියෙනවා. ඒ වගේම ටෝනි බ්ලෙයා සම්බන්ධයෙන් ඔවුන්ගේ නීතිඥ සමාගම් ප්‍රතිචාර දක්වලා තියෙනවා. ඒ වගේම ක්‍රිකට් ක්‍රීඩකයෙක් වෙච්ච ඉන්දියාවේ සචින් තෙන්ඩුල්කර්ගේ නීතිඥ සමාගම මේ පිළිබඳ ප්‍රතිචාර දක්වලා තියෙනවා. ප්‍රකට ගායිකාවක් වන සකිරා මේගේ නීතිඥ සංගමයේ මේ වෙනකොට ප්‍රතිචාර දක්වලා තියෙනවා. අපි අහන්න කැමති මේ රාජපක්ෂ පවුලේ තමන්ගේ ඥාති දියණියකට, එහෙම නැත්නම් තමන්ගේ සහෝදරියකට, තමන්ගේ නැන්දනියට එල්ල වෙලා තියෙන මේ චෝදනාව සම්බන්ධයෙන් මේ ආණ්ඩුවේ ඉන්න මේ රාජපක්ෂ රෙජීමේ ඉන්න කිසිම කෙනෙක් මේ වෙනකම් ප්‍රකාශයක් කරලා නැහැ. අපි රටේ මුදල් අමාත්‍ය බැසිල් රාජපක්ෂගෙන් අහන්න කැමතියි මොකද්ද මේ සම්බන්ධයෙන් කියන්නේ? ජනාධිපතිවරයා මේ සම්බන්ධයෙන් මොනවද කියන්නේ? අගමැති මහින්ද රාජපක්ෂ මැතිතුමා මොකද්ද කියන්නේ? තාම මේ සම්බන්ධයෙන් කිසිම ප්‍රතිචාර දැක්වීමක් කරලා නැහැ. එහෙනම් මේකෙන් අඟවන්නේ මොකද්ද? ඔවුන් පිළිගනිමින් තියනවා මේ පැන්ඩෝරා
ලේඛනය හරහා කරපු හෙළිදරව් ඇත්තයි කියලා. ඩොලර් මිලියන 160ක් ඔබ සියලු දෙනාම දන්නවා මේ මොහොතේ මේ රට මොන වගේ අගාධයකද තියෙන්නේ කියලා, මූල්‍ය අගාධයකද තියෙන්නේ කියලා. රටට ඩොලර් නැහැ. කිරිපිටි ටික ගේන්න විදියක් නැහැ. කිරිපිටි නැතුව පෝලිං වල ජනතාව ප්‍රස්තියාදු වෙනවා. හඬා වැටෙනවා තමන්ගේ දරුවන්ට කිරි ටිකක් දෙන්න විදියක් නැහැ කියලා. ඒ වගේම ගෙවල් වල උයන්න පිහන්න අවශ්‍ය කරන ගෑස් ටික නැහැ. තෙල් ටික ගේන්න සල්ලි නැහැ. ඒ වගේම තමයි ගෑස් ටික ගේන්න සල්ලි නැහැ. අත්‍යවශ්‍ය භාණ්ඩ ගේන්න සල්ලි නැහැ. ආනයන සීමා කරලා තියෙනවා, තහනම් කරලා තියෙනවා, වාහන රාට්ටට ගේන එක නතර කරලා තියෙනවා. එහෙනම් අපි අහන්නේ මේ ඩොලර් මිලියන 160 ඒ කියන්නේ කෝටි 16ක් බිලියන ඒ කියන්නේ ඩොලර් කෝටි 16ක් මෙතන තියෙනවා. එහෙනම් මේ මුදල් ඒ කියන්නේ ඩොලර් කෝටි 16ක්. ඔබ දන්නවා අද අපේ ගොවියන්ට අවශ්‍ය කරන පොහොර ටික ගෙනල්ලා දෙන්නේ මේ ආණ්ඩුව. මොකද්ද කියන්නේ? රසායනික පොහොර වලට මෙච්චර මුදල් ප්‍රමාණයක් යනවා. ඒ කියන්නේ ඩොලර් මිලියන 250කට 260කට ආසන්න මුදලක් මේ සඳහා ආනයනය සඳහා වැය වෙනවා කියලා ඔවුන් අද ඒ මුදල නතර කරලා තියෙනවා. ඒ වෙනුවට කාබනික පොහොර වලින් ගොවිතැන් කරන්න කියලා අද ගොවියෝ අනාථ කරලා නන්නත්තර කරලා තියෙනවා. අද ලංකාවේ කුෂිකර්මාන්තයේ සම්පූර්ණයෙන්ම කඩා වැටිලා ආහාර සුරක්ෂිතතාවයේ බිඳ වැටෙමින් තියෙන්නේ. රට සාගතයකට ගමන් කරමින් තියෙන්නේ. ගොවියෝ ඇවිල්ලා අද හඬා වැටෙනවා Tamanට ගොවිතැන් කරන්න පොහොර ටික දෙන්න කියලා. ඔවුන් සාප කරනවා. හැබැයි අපිට පේනවා රටේ ජාතික ධනය සොරා කාලා උරා බීලා මේ චෞර වලල්ලේ ඉන්න වංශක්කාර චෞරයෝ අද මේ මුදල් ගිහිල්ලා කොහෙද තැන්පත් කරලා තියෙන්නේ? ව්‍යාජ සමාගම් හදාගෙන මුලින්ම මේ විදිහේ ව්‍යාජ සමාගමක් මේ කට්ටිය ප්‍රංශයේ තියෙන අර්ධ රාජ්‍යයක් ඇතුලේ ලියාපදිංචි කරගෙන එතනින් තමයි මේ වැඩේ ඉස්සෙල්ලාම පටන් ගත්තේ. එතනින් පටන් අරගෙන ඊළඟට විවිධ සමාගම් ව්‍යාජ සමාගම් නිර්මාණය කරලා උපදේශන සමාගම් විදියට කටයුතු කරමින් තමයි මේ කටයුතු කරගෙන ගිහිල්ලා තියෙන්නේ. අපි අහන්න කැමති නිරූපමා රාජපක්ෂ ලංකාවේ ඇතුලේ කරපු එක ව්‍යාපාරයක් තියෙනවා නම් කියන්න මොනවද කරපු ව්‍යාපාර? මොකක් හරි නිෂ්පාදනයක් මේ රට ඇතුලේ කරලා තියෙනවද? සිල්ලර කඩයක් කරගෙන ගිහිල්ලා තියෙනවද? එහෙම නැත්නම් මොනවා හරි මේ රටේ නිෂ්පාදන ආර්ථිකයට ජාතික ආර්ථිකයට යම්කිසි දායකත්වයක් ලබා දෙන දෙයක් කරලා තියෙනවද? එහෙනම් කොහොමද මේ මුදල් උපයාගත්තේ? ඒකයි අද තියෙන ප්‍රශ්නේ. මේ මුදල් කොහොමද උපයාගත්තේ කියන එක අද කියන්න ඕන මේ රටට. ඒ පිළිබඳ විමර්ශනයක් අවශ්‍යයි. අපි ඇත්ත වශයෙන්ම ස්තුතිවන්ත වෙනවා මේ ජාත්‍යන්තර ගවේෂණාත්මක ජනමාධ්‍යවේදීන්ගේ සංගමයට. මොකද මේ රට ඇතුලේ සිදුවෙන මේ මහා ජාතික මංකොල්ලේ පිළිබඳව දිගින් දිගටම මේ රටේ පුරවැසි සංවිධාන, සිවිල් සංවිධාන, දූෂණ විරෝධී සංවිධාන, දේශපාලන පක්ෂ දිගින් දිගටම හඬ නැගුවම කිව්වා ඕවා පට්ටපල් බොරු. ඕවා නිකන් කතන්දර. එහෙම දේවල් නෑ. අපි අහන්න කැමති සීසෙල්ස් වල කොච්චර තියෙනවද කියලා අහන්න කැමති. සීසෙල්ස් වල කොච්චර මේ වගේ මුදල් තැන්පත් කරලා තියෙනවද? මේ රටේ ජාතික ධනය මහජනයාගේ මුදල් කොමිස් විදියට හරි වෙන ආකාරයකින් හරි අයිතු විදියට උපයගෙන ගිහිල්ලා තැන්පත් කරලා තියෙනවද? අද ඇත්ත වශයෙන්ම වෙලා තියෙන කිරිපිටි ටික ගේන්න අපිට ඩොලර් නැහැ. අපි අහනවා බැසිල් රාජපක්ෂ මැතිතුමාගෙන් පුළුවන් නම් ඔය ඩොලර් ටික මේ රටට ගේන්න. ගෙනල්ලා මේ රටේ මේ මූල්‍ය අර්බුදය පුළුවන් නම් මොළ 7ක් තියෙනවයි කියන ඔය බැසිල් රාජපක්ෂට අපි කියනවා මොළ 7ක් තියෙනවයි කියන බැසිල් රාජපක්ෂට අපි කියනවා කරුණා කරලා ඔය සල්ලි ටික ගෙනල්ලා පුළුවන් නම් මේ රටේ මූල්‍ය අර්බුදය විසඳන්න. මූල්‍ය අර්බුදය විසඳන්න. ජනතාවට තහංචි දාන්න නැතුව, ආනයන තහංචි දාන්න නැතුව, සීමා පනවන්න නැතුව, කන්න බොන්න තියෙන ආහාර ටික හිඟ කරන්න නැතුව කරුණා කරලා ඔය වංශක්කාර කොල්ලකරුවන්ගේ, චෞරයන්ගේ, ඒ චෞර රාජිනියන්ගේ අපි කියන්නේ ඒ මුදල් වහාම මේ රටට අරගන්න. අන්න ඒකයි කරලා පෙන්වන්න ඕන මේ රටට ආදරයක් තියෙනවා නම්, දේශප්‍රේමයක් තියෙනවා නම්, රට ගැන කැක්කුමක් තියෙනවා නම් නිකම් බොරුවට පපුවට ගහගත්තට වැඩක් නැහැ. රටට ආදරේ කියලා. ඒ නිසා
අපි පැහැදිලිව කියන්න ඕන අද මෙන්න මේ ආකාරයට විශාල ජාතික මංකොල්ලයක් මේ රටේ සිදු වෙලා තියෙනවා. ඒ මුදල් කොහෙද තියෙන්නේ? ඩුබායි වල වෙන්න පුළුවන්, සීෂෙල්ස් වල වෙන්න පුළුවන්, සෙන්ට් මාටින්ස් වල වෙන්න පුළුවන්, සැමුවා වල වෙන්න පුළුවන්. මේ කියන තැන්වල මේ මුදල් තැන්පත් කරලා තියෙනවා මේ රටේ මේ චෞර වලල්ලේ ඉන්න ප්‍රධානිය. දැන් මේ එක්කෙනෙක් විතරයි මේ එළියට ආවේ. අනිත් අය අපි දන්නේ මොන ප්‍රමාණයට මේවා කරලා තියනවද කියලා. ඒකයි අපි කිව්වේ මල්වානේ නිවසේ අයිතිකරුවා කවුද කියලා ඇහුවම ඒ තිරුණඩේෂන් මේ වගේ අපකීර්තිමත් මේ මෑත කාලීන අපකීර්තිමත් ඉතිහාසයකට හිමිකම් කියන ව්‍යාපාරික වශයෙන් වෙන්න පුළුවන්, ගනුදෙනු පැත්තෙන් වෙන්න පුළුවන්. අර ශිරාල් ලක්තිලක මහතා කිව්වා වගේ ඊටාම අපකීර්තිමත් ගනුදෙනු වලට සම්බන්ධ වෙච්ච පුජ්‍යලෙක් තමයි මේ තිරුණඩේෂන් කියලා කියන්නේ. ඒ වගේම අද මොවුන් මේ රැස් කරගත්ත අයුතු ධනය ගිහිල්ලා තැන්පත් කරන එක ක්‍රමවේදයක් තමයි අද ලෝකයේ තියෙන ඊටාම දුලබ විරල චිත්‍ර ගෙනියලා මේ කට්ටිය ඒවා මිලදී අරගෙන ඒවා කොහේ හරි තැන්පත් කරලා තියෙනවා. ඒක නිසා අපි කියන්න ඕන අද ආර්ට්වර්ක් 31ක් ස්විට්සර්ලන්තයේ ජිනීවා වල මේ කට්ටිය තැන්පත් කරලා තියෙනවා. ඒවා පැහැදිලිව අපි කියන්න ඕන ජෝර්ජ් කිඩ්ගේ, ඒ වගේම මංජුශ්‍රීගේ, වෙනත් ඉන්දියාවේ ලෝක ප්‍රකට චිත්‍ර ශිල්පීන්ගේ මේ චිත්‍ර ගෙනියලාද තැන්පත් කළා. ඒ මුදල් තැන්පත් කරන තව එක ක්‍රමයක්. ඒ මුදල් තැන්පත් කරන්නේ තව එක ක්‍රමයක්. ඉතින් ඒ නිසා අපි කියන්න ඕන මෙන්න මේ ආකාරයට මේ රටේ සාරය උරා බීලා මේ රටේ ජාතික ධනෙ කොල්ල කාලා අයිතු විදියට මුදල් උපයගෙන මේවා ගෙනහිල්ලා පිටරටවල් වල විවිධ තැන්වල අද අපිට පේනවා මේ මුදල් තැන්පත් කරලා තියෙනවා ලෝකේ පිළි නොගත් ඇතැම් රාජ්‍යයන් ඇතුලේ. එහෙම නැත්නම් ඊටාම මේ රහස්‍යභාවයේ රකින්නවාය කියන විවිධ අර්ධ රාජ්‍යයන් ඇතුලේ මේ විදියට මේ මුදල් තැන්පත් කරලා පවත්වාගෙන යනවා. මේ මුදල් වලින් කොටසක් රට ඇතුළට ගන්න පුළුවන් නම් දැන් පහුගිය දවස්වල ඔය මුදල් විශුද්ධිකරණයට අදාළව ගෙනාව පනතක් මේ කළු සල්ලි සුදු කරන්න. අපි කියනවා කරුණා කරලා පුළුවන් නම් මේ සල්ලි ගේන්න මේ රටට. ඊළඟට මේ මුදල් කොහොමද පිටරටට ගෙනිච්චේ? මේ අය බදු ගෙවලා තියනවද? මේවා උපයාගත්තේ කොහොමද? මොනවද කරපු ව්‍යාපාර? මේවායේ පාරදෘශ්‍යභාවයක් තියනවද? කරුණා කරලා මෙන්න මේ පිළිබඳව ස්වාධීන විමර්ශනයක් කරන්න කියලා අපි ඉල්ලා හිටින්න කැමති. අල්ලස්සා දූෂණ කොමිසමින් මං හිතන්නේ මේ වෙනි කටයුත්තක් කරන්න තරම් ඒ කට්ටියට තාක්ෂණික විගණනයක් කරන්න තරම්වත් එහෙම හැකියාවක් තියෙනවයි කියලා. ඒ නිසා මේ සිද්ධිය පිළිබඳව වහාම විමර්ශනයක් කරන්න කියලා අපි ඉල්ලා හිටිනවා. මේ කරලා තියෙන්නේ එක හෙලිදරව් කිරීමක් පමණයි. මේවැනි හෙලිදරව් කිරීම පසුගිය කාලේ මේ රටේ ඉන්න බහුජන සංවිධාන, සිවිල් සංවිධාන, දූෂණ විරෝධී සංවිධාන කිව්වම ඒ සියල්ල නොසලකා හැරියා. එහෙම නැත්නම් ඒවට hina වුණා. ඒවා හැල්ලුවට ලක් කරා. ඒවා පට්ටපල් බොරු කියලා කිව්වා. දැන් මේක හෙලිදරව් කරලා තියෙනවා. මේක හෙලිදරව් කරලා කියනවා. නිසා අපි කියනවා පුළුවන් නම් වහාම මේ සම්බන්ධයෙන් ජනාධිපතිවරයාගේ ස්ථාවරය කියන්න. අගමැති මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ස්ථාවරය කියන්න. ඒ වගේම අපි කියනවා මුදල් ඇමතුමා අර විශ්වකර්මයා කියලා කිව්වේ මේ රටේ ආර්ථිකය ගොඩ දාන්න පුළුවන්, මේ රටේ ආර්ථිකය හදන්න පුළුවන් වැඩකරු විදියට කිව්වේ. මොළ 7ක් තියෙනවායි කිව්වේ. අන්නේ බැසිල් රාජපක්ෂට අපි කියනවා මේ සම්බන්ධයෙන් කරුණා කරලා තමන්ගේ ස්ථාවරය ඇවිල්ලා කියන්න. තමන්ගේ මේ ඥාති නැන්දනියගේ මේ ගනුදෙනුව පිළිබඳව අපි නාමල් රාජපක්ෂ ඇමතුමාගේ තරුණ ඇමතුමාගෙන් ඉල්ලා සිටිනවා. දැන් මොකද කියන්නේ? මේකත් බොරුද? මේකත් බොරුද? මේ ජාත්‍යන්තර ගවේෂණාත්මක මාධ්‍යවේදීන්ගේ සම්මේලනයේ කරලා තියෙන මේ හෙලිදරව්වත් තව බොරුවක්ද? අද මුළු ලෝකෙම මේ ගැන සාකච්ඡා වෙනවා. ඒක නිසා ලංකාව චෞර වලල්ලකට හසු වෙච්ච චෞරයන්ගේ රාජ්‍යයක් කියන එක ජාත්‍යන්තර වශයෙන් තහවුරු වෙමින් තියෙනවා. ඉදිරියේදී තවත් මෙවැනි හෙලිදරව් කිරීම
අනාගතයේදී සිදුවෙයි. මේ රටේ ජාතික ධනය කොල්ලකාපු හොරාකාපු මේ සහගහන අපරාධ කරපු මේ සියලු දෙනාට එරෙහිව අනාගතයේදී ජනතා අධිකරණයක් ඉදිරියේ මේ සියලු දෙනාම වගඋත්තරකරු බවට පත් වෙනවායි කියන එක මේ වෙලාවේදී අපි නීති ප්‍රසංස්කරණ ව්‍යාපාරයේ විදියට අවධාරණය කරන්න කැමතියි. නීතිපති නෙමෙයි අල්ලස්සෝ දූෂණ දෙපාර්තමේන්තුව. නෑ මම කිව්වේ අද ඔබ දකිනවා මුද්‍රිත මාධ්‍යවල පළ කරලා තිබුණා අල්ලස්සෝ දූෂණ කොමිසමේ ඉහළ නිලධාරියෙක් මේ සම්බන්ධයෙන් විමසුවාම පුරවැසියෙක් පැමිණිලි කරාම ඒ ගැන සොයා බලන්නම් කියලා පත්තරේ පළ කරලා තිබුණා. මම ඒකට තමයි ප්‍රතිචාරය දැක්ුවේ අල්ලස්සෝ දූෂණ කොමිසම පිළිබඳ පනත නෙවෙයි වත්කම් හා වගකීම් ප්‍රකාශ කිරීමේ පනතේ වගන්ති යටතේ අල්ලස් හෝ දූෂණ කොමිසමට නිසර්ගයෙන්ම තමන්ගේ මෙහෙවීමෙන්ම මේ පිළිබඳව කටයුතු කරන්න පුළුවන් කියලා. ඒකෙන් කියවෙන්නේ ඒක අපි යවුන්ට ඉඩ දීලා මේ නිකන් ඉන්නවා කියලා. මොකද අපි හෙට බලාපොරොත්තු වෙනවා ඒ සම්බන්ධයෙන් ඒ පැමිණිල්ල කොමිසමට කරන්න. නමුත් මගහැරිය නොහැකි නෛතික වගකීමක් ඔවුන්ට තියෙනවා තමන් විසින්ම මේ ගැන හොයලා බලන්න. ලංකාවේ ඉතිහාසයේ විතර ප්‍රශ්නයක් තියෙනවා. මේ ප්‍රශ්නයක් තියෙනවා. එතකොට ලංකාවේ ඉතිහාසයේ වත්තම් ප්‍රකාශ කිරීම පිළිබඳව යම් කිසි පුද්ගලයෙකුගේ වත්තම් වැඩි නම් එහෙම නැත්නම් කොහොමද උපයාගත්තේ කියන එක එහෙම කරපු පූර්වදශක් තියෙනවා. ඒක තමයි ලංකාවේ තියෙන කනගාටුදායක තත්ත්වය. පළවෙනි එක ලංකාවේ වත්කම් හා වගකීම් ප්‍රකාශ කිරීමේ පනතේ ප්‍රතිපාදන ශක්තිමත් නැහැ. මම ඒකනේ මගේ අදහස් දැක්කේ කිව්වේ පැහැරීමක් කරෝතින් දඩේ රුපියල් 1000යි. මගේ ප්‍රශ්නේ දැන් මෙතන ප්‍රශ්නයක් තියෙනවද? ඔතනම කියව ප්‍රශ්නයක් තියෙනවා. මම අහන්නේ ඒක වත්කම් හා වගකීම් ප්‍රකාශ කිරීම ගැන අරගෙන කොහොමද වඩ විචාරකාගේ පැහැදිලිවම මේ අපේ මේ ආණ්ඩුවේ අමාත්‍යවරු දෙන්නෙක් සම්බන්ධයෙන් දැනටම මේ අල්ලස්සෝ දූෂණ කමිසම ඉදිරියේ තියෙන මම හිතන්නේ මේ වර්තමාන ආණ්ඩුවේ ඇමතිවරු 3 දෙනෙක් ගැන 3 දෙනෙක් මම නම් වශයෙන් කියන්නේ නමුත් 3 දෙනෙක් පිළිබඳව වත්කම් ප්‍රකාශ පිළිබඳව විමර්ශනය කරලා උන්ක ප්‍රශ්න කළා කොයි විදියටද මේ වත්කම් ලැබුණේ කියලා ඒක මේ මුළු රටම දන්න සිද්ධියක්. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ උන් සම්බන්ධයෙන් නෛතික පියවර අරගෙන නැහැ. ඒ පරීක්ෂණ ලිපිගොනු එහෙම්ම ලගිනවා මේ කොමිසම ඇතුළේ. ඉතින් දැන් ඔබ බලන්නකෝ ඒකම තමයි මහාධිකරණයේ ගම්පහ අධිචෝදනා පත්‍ර දාලා තියෙන්නේ. තිරුකුමාර නඩේසන් මහත්මයාගෙන් අහනවා ඔබ දැන් බසිල් රාජපක්ෂ මහත්තයා කියනවනේ ඒක එයාගේ ඉඩම නෙවෙයි කියලා. එතකොට ඒක තිරුකුමාර නඩේසන් මහත්තයාගේ ඉඩමයි කියලා තමයි ඊට පස්සේ වෙන්නේ. එතකොට මේ අපේ නීතිපතිවරයා අහනවා ඔබට අක්කර විශාල ප්‍රමාණයක් ගන්න සල්ලි කොහෙන්ද? ඒක තමයි අහන්නේ. ඉතින් ඒක තමයි අපිත් අහන්නේ. දැන් මේ ඔය ගම්පහ ඉඩම වටිනාකම නෙවෙයිනේ. දැන් මේ තියෙන ඩොලර් 100 මිලියන 160ක්. ඒකත් ඒ පැනමා පේපර්ස් වල පැහැදිලිව තියෙන ඔහු අතරමැදියෙක් හැටියට ඔය උපදේශන සේවා සඳහා මුදල් ගත්ත හැටි. ඉතින් ඒක තමයි ඔහු තරව්කරුවෙක්. ඒ තරව්කරුවා හැම ආකාරයෙන්ම තරව්කරුවෙක්නේ. ඔබට මතක ඇති 2015 යහපාලන ආණ්ඩුව දිනුවම රනිල් වික්‍රමසිංහ මහත්මයායි මහින්ද රාජපක්ෂ මහත්තයා අතර සාකච්ඡාවට මැදිහත් වුණේ තරව්කරුවෙක් හැටියට තිරුකුමාර නඩේසන් මහත්මයා. ඉතින් ඒ හැම තැනදීම මම ඒකයි කිව්වේ ඔහු කිංග්පින් වරේ. කිංග්පින් කෙනෙක් ඕනෑම ලොකු ගනුදෙනුවකදී ඔහු තමයි මැදිහත් කරන්නේ. ඉතින් ඔහුගේ භාගය ඔහුගේ කොමිස් භාගය තමයි ඔය පෙන්නුම් කරන්නේ. ඉතින් ලංකාවේ දල ජාතික නිෂ්පාදනය ඩොලර් බිලියන 80ක් නම් ඉතින් ඩොලර් බිලියන 80ෙන් 110ක් කියන ඩොලර් බිලියන 8ක්. ඉතින් අවුරුදු 10කදී ඔහුට පුළුවන් දල වශයෙන් ඩොලර් මිලියන 80ක් හම්බ කරන්න. බිලියන. ඉතින් මේ මිලියන
නියෝජිතයි. එතකොට මේ ටිකේ දෙපාර්තමේන්තුව මොකක්ද උත්සාහ දැනට තියෙන තත්ත්වය තුළ අපි ඊටාම කනගාටු වෙනවා මේ පහුගිය කාලවකවානුවේ නීතිපති දෙපාර්තමේන්තුවේ ක්‍රියාකලාපය පිළිබඳව. මම මේකයි මගේ අදහස් දැක්වීමේදීත් කිව්වේ නඩුගණු 29ක් තියෙනවා නීතිපති දෙපාර්තමේන්තුවේ. එයින් 6යි නඩු දාලා තියෙන්නේ. ඊතුරු නඩුගණු ඔක්කොම සියල්ලම විමර්ශනය අවසන් කරපු නඩුගණු. ඒවත් සම්බන්ධයෙන් නීතිපතිවරයා තීන්දුව ගත යුතුයි අධිචෝදනා මත ඔවුන්ට නඩු දානවද නැද්ද කියලා. නමුත් එසේ කළ යුතුව තියෙද්දී අපිට ඇහෙන්න ලැබෙන්නේ රාජපක්ෂ පවුලේ හරි ඥාතීන්ගේ හරි හිතවතුන්ගේ නඩු හොරපාරෙන්ම නඩු පැවරීමකින් තොරව කුණු බක්කියට විසෙනවයි කියලා. ඉතින් ඒක කනගාටුදායක තත්ත්වයක්. එතකොට ඔබතුමා කියන්නේ ජනතාවගේ මතයන් පරිගණන මේක අනිවාර්යෙන්. ඒක දැන් අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි දැන් මේ වැනි සිද්ධිවලදී අපිට පේන දේ තමයි නීතිපතිවරයා හෝ මම හෝ ඔබ හෝ ඕනෑම පුද්ගලයෙක්ගේ ප්‍රධාන අවශ්‍යතාවය තියෙන අපේ අනාගත පරපුර. ඒ අනාගත පරපුරේ පැවැත්මට අවශ්‍ය මුදල් තමයි අපි කොල්ල කන්නේ. එතකොට මේ කොල්ල කෑම වළක්වන්නට මට බැරි නම් නීතිපතිවරයාට බැරි නම් වෙනත් ඉහළ නිලධාරියෙකුට බැරි නම් අපි කරන්නේ අපේ දරුවන්ගේ අනාගතය බලපල්ලට දැමීම. ඉතින් ඒක තමයි අපිට කියන්න තියෙන්නේ. අපේ වෙන්න කියලා කියන්නේ ඔහු ශ්‍රී ලංකා පුරවැසියෙක්ින්ද. ඒක ඉතින් ඔබ මේ කොමිසමේ ගිහිල්ලා අහන්න පුළුවන්. ඒක වෙනම දෙයක්. නමුත් ඔහු පුරවැසියෙක් හැටියට ඒ වත්කම් ප්‍රකාශ කිරීමේ වගකීම පනත යටතේ කොම්පැනි එක අයිතිකාරයෙක් හැටියටත් දේශපාලඥයෙක් හැටියටත් ඒ දෙපළටම තියෙනවා. ඒ කියන්නේ ඔහුට යම් කිසි ලංකාවට පෙරාගැනීමේ කියන මුතුමන වටා. ඔව් ඒක තමයි වත්කම් වලින් වත්කම් නීතියෙන් බලාපොරොත්තු වෙන්නේ. මට මගේ වත්කම් පෙන්වන්න බැරි නම් මම ගයක් හදලා තියෙනවා නම් මම කාර්යයක් කරන් තියෙනවා නම් ඒ ආයෝජනයට සමානුපාතික ආදායම පෙන්වන්න බැරි නම් ඒක වංචාවක්. ගවේෂණාත්මක මාධ්‍යවේදීන්ගේ සම්මේලනය මේ පැන්ඩෝරා ලේඛනයේ එළි දක්වන්න කලින් මේ සියලු දෙනාගෙන් විමසීමක් කරලා තියෙනවා. දැන් නිරුපමා රාජපක්ෂගෙන් විමසීමක් කරලා තියෙනවා. ඔවුන් ප්‍රශ්නාවලියක් ඉදිරිපත් කරලා තියෙනවා. කොහොමද මේ මුදල් උපයගත්තේ කියන එක සම්බන්ධයෙන් ඔවුන් ඉදිරිපත් කරපු ප්‍රශ්නාවලියට පිළිතුරු දීලා නැහැ. ඒ නිසා මේ ජනමාධ්‍යවේදීන්ගේ සංගමයේ නිකම් මේක ඇවිල්ලා එළියට දැම්ම නෙමෙයි. එතකොට පිළිතුරු නොදීම නිසා ඒක මගහැර යාම නිසා මෙතන කිසියම් ආකාරයකට සාධාරණ සැකයක් තියෙනවා මේ මුදල් උපයා ගැනීම. එහෙනම් නිවැරදිව මේ මුදල් උපයාගත්තා නම් හරි ඒවයි පාරදෘශ්‍යභාවයක් තියෙනවා නම් ඒ පිළිබඳව Tamanට ඉදිරිපත් කරන්න පුළුවන් නම් මේ ජනමාධ්‍යවේදීන් සංඝංගමයේ මුඩින්ම කරේ මේ චෝදනාවට ලක් වෙලා තියෙන මේ හෙළිදරව් වෙලා තියෙන නාමලේඛනයේ සියලු දෙනාට මේ ප්‍රශ්නාවලිය ලියවලා තියෙනවා. ඒ වගේම රට ආර්ථික වශයෙන් වැටිලා තියෙන මොහොතක උන්ට වගකීමක් තියෙනවනේ. එහෙනම් අපි ඩොලර් ගේන්නම් කියලා මේ රටට ඒ රටවල තියෙන ඩොලර් ටික ගෙනල්ලා දුන්නා නම් මේ රටේ තියෙන ආර්ථික අර්බුදය ඩොලර් අර්බුදය විසඳෙනවා. එතකොට උන්ට මේ රට ගැන කැක්කුමක් තියෙනවා. එතකොට කල යුතු තිනේ ධනෙ මේක ගෙනල්ලා ආයෝජනය කරනවා. නෑ ඉතින් මුදල් පනත සංශෝධනය කරේ තේකටනේ. ඒ කරන්නන්නේ තියා කළු සල්ලි ගේන්න තමයි. නමුත් මෙච්චර ආදරය තියෙනවනේ. රාජපක්ෂ පවුලට දැන් ආණ්ඩුව කඩා වැටෙන මට්ටමට ඩොලර් නැති වෙලා තියෙනවනේ. තෙල් ටික ගේන්න සල්ලි නැත් ඩොලර් නැත්තම් උන්ගේ වගකීම නෑ රයිට් අපි ගේන්න කියලා ගේන්න. ඒ ගේන්න. දැන් මුදල් ඇමතිතුමා බැසිල් රාජපක්ෂ මහත්මයා ප්‍රකාශයක් කරලා තියෙනවායි කියලා සමාජ මාධ්‍ය වාර්තා කරනවා. පැන්ඩෝරා පත්‍රිකා පළ කරන්නේ කොටි ඩයස්පෝරා සමාගමක් කියලා අපි මේකේ නිර්වද්‍යතාවය පිළිබඳව අපිට තාම තහවුරු කිරීමේ හැකියාවක් නැහැ. නමුත් මේක සමාජ මාධ්‍යවල තියෙන්නේ පේන විදිහට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ලාංඡනය යටතේ කරන පුවත්පත් සාකච්ඡාවක සඳහන් වෙන්නේ. ඉතින් අපිට කියන්න තියෙන්නේ හොරාගේ අම්මගෙන් පේන අහනකොට ඔය වගේ කියමන් අහන්න ලැබෙනවයි කියලා. එතකොට පළවෙනියට අපි කියන්න තියෙන්නේ මේ International Consortium of Investigative Journalists කියන්නේ ලෝකේ පුරාම වෘත්තීමය
මම හිතන්නේ ඔබටත් ආඩම්බරයක් වෙන්න ඕන ජනමාධ්‍යවේදීන් හැටියට ඒ ජනමාධ්‍යවේදීන් 600ක විතර එකතුවක් ලෝකේ වැඩ කරමින් අවුරුදු 7කට වඩා ආසන්න කාලයක් ඊටාම අර ඒක කියලා තුනා ටෙරාබයිට් ලක්ෂ ගාණක් මේ කියවලා වෙන අයට ප්‍රශ්න කරලා කරපු මේ සොයා ගැනීමක් මේක. ඉතින් මේක නැවතත් අර සියලුම කුණු බේරුවල් බොක්කට යන වගේ කොටි ඩයස්පෝරාවටයි කොටි මේ යන එක රාජපක්ෂ දේශපාලනයේ හැටියක්. ඉතින් අපිට තියෙන්නේ ඒ සම්බන්ධයෙන් හාස්‍යයට ලක් කරන්නට විතරයි. අපිට අවශ්‍ය වෙන්නේ රාජපක්ෂවරුන්ට ඇඟිල්ල දික් කරලා වුන්ට මඩ ගහන්න නෙවෙයි. අපිට අවශ්‍ය වෙලා තියෙන්නේ මේ සිද්ධිය අනුසාරයෙන් අපේ රටේ ජාතික ධනෙ කොල්ල කාපු ජාතික ධනෙ කොල්ල කාපු මිනිස්සු හොයාගන්න. ඒ වගේම ජාතික ධනෙ කොහොමද කොල්ල කාවේ කියලා හොයන්න. අන්න ඒ සඳහා අවශ්‍ය වැඩපිළිවෙලක් නිසා අපිට කිසිම අවශ්‍යතාවයක් නැහැ රාජපක්ෂවරු බිත්තියට හේතු කරන්න. නමුත් අද මේ රටට අවශ්‍ය වෙලා තියෙන්නේ තිරුකුමාර නඩේසන් ඩොලර් මිලියන 160ක් හම්බ කරේ කොහොමද කියලා හොයන්නේ. අන්න ඒකට උත්තර දෙන්න බැසිල් රාජපක්ෂ මහත්මයෝ. ඒක තමයි අපි කියන්නේ. It is reported in the social media that the incumbent finance minister, Mr. Basil Rajapaksa, has held a press conference at his party headquarters and stated that this Pandora Papers are a ploy of a LTTE diaspora. Actually, on behalf of our organization, we condemn such a statement, and it's a lame excuse given by the finance minister, because this is the pattern of Rajapaksa politics. They always use Tamil diaspora, Tigers, LTTE as a scapegoat to escape from their various nefarious activities, non-transparent corruptive matters. So therefore, we have to tell Mr. Basil Rajapaksa, please look at you. Please look at you. You and Mr. Thirukumar Nadesan has been indicted before Gampaha High Court for such a, once again, such a non-transparent activity. Therefore, he is a culprit. If you are saying that this is a grand theory to explain that the LTT diaspora is here to defame Mr. Thirukumar Nadesan, is a grand lie. Mr. Rajapaksa, we have to say, please refrain from issuing this kind of statements. ඔව් ඒක එහෙම තමයි. ඔය මේ එකක් නෙමෙයි. පැනමා පත්‍රිකා ආවා ගියා. ඊළඟට ඔබ දන්නවා ශ්‍රී ලංකන් එයාලයින් එකේ චන්ද්‍රසේන මහත්තයා ඩොලර් මිලියන 2ක අල්ලසක් ගැනීම පිළිබඳව එංගලන්තේ උසාවියක නඩු දැම්මා. ඒක ආවා ගියා. මේවා ඔක්කොම මෙරු වගේ තමයි. ඉතින් පාරදෘශ්‍ය නොවන රටක ජීවත් වෙන අපිට මේක බරපතල ප්‍රශ්නයක්. ඒ හින්දා තමයි අපි නීතිඥයෝ වෘත්තිකයෝ හැටියට මේ සද්ද කරන්නේ. සහ ඒ නීති හදන්න උත්සාහ කරන්නේ. ඉතින් එතනින් එහාට මම දන්නේ මොකද්ද කරන්න කියලා. මේ ලංකාවේ දැන් පහුගිය කාලේ මේ නඩු දානකොට කිව්වේ මේවා ඇවිල්ලා දේශපාලන පලි ගැනීම සඳහා කරන දේවල් කියලා. ඉතින් එතනින් එහාට තර්ක කළ නොහැකි. ඉතින් එක පැත්තකින් අපිට කියන්න දෙයක් නැහැ. එච්චරයි අපිට කියන්න තියෙන්නේ. මම හිතන්නේ මාධ්‍ය සාකච්ඡාවකට එහා ගිය මෙහෙයුම් අවශ්‍යයි. අනිවාර්යෙන් අවශ්‍යයි. ඒක තමයි අපි නීති ප්‍රතිසංස්කරණ ජාතික ව්‍යාපාරය හැටියට මේ හැම ඉෂුව එකක් සම්බන්ධයෙන්ම වැඩපිළිවෙල කීපයක් අනුගමනය කරන එක තමයි අපි නීතිය ප්‍රතිසංස්කරණය කිරීමට අවශ්‍ය යෝජනා අපේ පුද්ගලික මන්ත්‍රීවරුන්ගේ යෝජනා හැටියට අපි පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරනවා. අපි කලින් වතාවේ අපි මෙහෙම ප්‍රවෘත්ති සාකච්ඡාවක් කළා කිව්වා රංජන් රාමනායකගේ සෙරගත කිරීම වැරදි කියලා. අපි පාර්ලිමේන්තුවට ඉදිරිපත් කරා පෞද්ගලික මන්ත්‍රී යෝජනාවක් අධිකරණයට අපහාස කිරීම පිළිබඳව නීතිය වෙනස් කිරීම සඳහා. අපි
දැන් මේ සම්බන්ධයෙන් වත්කම් නීතිය සම්බන්ධයෙන්ුත් අපි බලාපොරොත්තු වෙනවා ඒ යෝජනාත් වෙනස් කිරීම කරන්න. ඒ වගේම අපි උද්ඝෝෂණ කරනවා. අපි හෙට බලාපොරොත්තු වෙනවා කොමිසම ඉදිරියට ගිහිල්ලා පැමිණිල්ලක් කරන්න අපේ නීතිඥ මහත්වරු. ඉතින් විවිධාකාරයෙන් මේ වැඩපිළිවෙල යනවා. මේක අපිට අලුත් දෙයක් නෙවෙයි. අපි මම හිතන්නේ නිශාන්ත අපි ඔක්කොම අවුගේ හෙජින් නඩුවේ ඉඳලා අපි අවුරුදු ගාණක් මේ දූෂණයට විරුද්ධව හැප්පෙන මිනිස්සු. ඉතින් අපි හැප්පෙනවා. සමහරට ඔබට කියන්න පුළුවන් අපි නිකන් බල්ල බුරනවා වගේ තමයි කියලා. නමුත් මේක අපි නවත්තන්නේ නැහැ. අපි ඒක ඉදිරියටම යනවා. ඒ වගේම මේ සමගිය මාත්‍ය කියලා තියෙන අර ඉන්දියාවට දීපු දෙකෙන් 100 හින්දු ලංකා කිව්වසමානෝදී කතාව මම ඔය ප්‍රවෘත්තියේ ඔබේ මාධ්‍ය තුලින් විකාශනය වෙනවා දැක්කා. මම ගම්මන්පිල්ල මහත්මයාට කියන්නේ ඔබතුමා ටොම්පචෙක් වෙන්න එපයි කියලා. මේ ඇත්තටම ඉන්දු ලංකා ගිවිසුම යටතේ කිසිම නෛතික ප්‍රතිපාදනයක් නැහැ තෙල් ටැංකි ඉන්දියාවට පැවරීමට. එහි ඇනෙක්ස්චර් එකේ එහෙම නැත්නම් පරිශිෂ්ටයේ සඳහන් වෙලා තියෙනවා යම් දේවල්. ඔබට මතක ඇති ඒ කාලේ ඇමරිකානු හඬ භාවිතා කිරීම සහ තෙල් ටැංකි ඇමරිකාවට දෙන්න එපා. ඒවයින් වලකින්න කියලා වගන්තියක් ඇති කරලා මිසක් ඒ සම්බන්ධයෙන් කිසිම එහෙම නෛතික තත්ත්වයක් ඒකේ උදා කරලා නැහැ. දෙවනුව අපි කියන්න තියෙන්නේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 157 වෙනි වගන්තිය යටතේ තමයි ඒ විදියට ඒ ජාත්‍යන්තර ගිවිසුමක් යටතේ වැඩ කරනවා නම් ජනාධිපතිවරයා විසින් තමයි ඒ තෙල් ටැංකි ඉන්දියාවට ලබා දෙන්න ඕන. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ 157 වෙනි වගන්තිය යටතේ ඒ ජාත්‍යන්තර ගිවිසුමක් එහෙම අත්සන් කළා නැහැ. ඒ වගේම තමයි එසේ ජාත්‍යන්තර ගිවිසුමක් අත්සන් කරාට පස්සේ පාර්ලිමේන්තුවේ 3/2 ඡන්දයකින් එය අනුමත කළ යුතුයි. අන්න එහෙම වුණොතින් තමයි තෙල් ටැංකි නැවත ගන්න බැහැ කියලා කියන්න පුළුවන්. ඉතින් මම දන්න විදිය මම දන්න නීතියන් එතුමා මගේ මිත්‍රයෙක් නීතිඥවරයෙක් මට හිතා ගන්න බෑ මාධ්‍ය ඉදිරියට ඇවිල්ලා එවන් වගකීමක් නැති ප්‍රකාශ සිද්ධ කරන්නේ ඇයි කියලා. නීතිය ඉදිරියේ නම් මම දන්න දේ විදියට ඉන්දියාව සහ ශ්‍රී ලංකාව නැත්නම් අතර ඔය තෙල් ටැංකිය සම්බන්ධයෙන් තියෙන ගිවිසුම අසම්පූර්ණයි. මොකද 2001න් පස්සේ එය අත්සන් කිරීමට නියමිතයි. තාම අත්සන් කරලා නැහැ. ඒ නිසා දැන් තියෙන්නේ අර අපි කාර්ය කරන කාටත් අයිති නැති ගන්ධබ්බ අවස්ථාවක තමයි තෙල් ටැංකිය තියෙන්නේ. ඒ අයිතිය පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. ඉතින් එවැනි තත්ත්වයක මං හිතන්නේ ගම්මන්පිල් මහත්තයා ඔහොම කියන්නේ නැත්නම් ඔහොම කිව්වට පස්සේ මේ වැඩ වර්ජනය කිරීම ඔක්කොම නවතිනවනේ. දැන් දීලා ඉවරයි. දීපු එකාට සාප කර මේ නිදා ගන්න පුළුවන් තත්ත්වයක් ඇති කරන්න වෙන්නේ නැති එහෙම කියන්නේ නැත්නම්. එහෙම නැත්නම් දෙන්න බලාගෙන කොහොමද කියන්නේ? ඔය ඉතින් කොහොමද ඉතින් ඒක එකයිනේ ඒක ඇතුලේ. දැන් ඊයේ දිනේදී බලශක්ති ඇමතිවරයා ඇවිල්ලා මාධ්‍ය සාකච්ඡාවක් කියලා කිව්වා ත්‍රිකුණාමලයේ තියෙන තෙල් ටැංකි 100ම දැන් ඉන්දියාවට පවර්ලා ඉවරයි. ඒක ආපහු අපිට ගන්න බෑ. ඒක උන්ගේ අයිතියට ගිහිල්ලා ඉවරයි කියලා. දැන් මේ වගේ මේ කතා පවත්වන්නේ මේ රට ඉස්සර ඇවිල්ලා මහා දේශප්‍රේමී කතා පවත්වපු ගම්මන්පිල්ල ඇමතුමා. හරි? මේ සියලු විජාතික බලවේග වලට විරුද්ධව, බටහිර බලවේග වලට විරුද්ධව, ඉන්දියාවේ මැදිහත්වීම් වලට විරුද්ධව කටයුතු කරනවා කියලා ඇවිල්ලා වගාලංකාර කියපු, වගාඩම්බර කියපු අය තමයි දැන් ඇවිල්ලා කියන්නේ අනේ ඉන්දියාවට මේ ඔක්කොම දීලා ඉවරයි. ඉතින් මේවා කියලා තමයි 3/2 බලයක් ගත්තේ. 69 ලක්ෂයක් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට ඡන්දෙ දුන්නේ. ඉතින් මේ රටට අහිතකර ගිවිසුමක් අත්සන් කරලා තියෙනවා නම් 87 ඉන්දු ලංකා ගිවිසුම මේ රටට අහිති කරන තෙල් ටැංකි ටික ඒ හරහා ඉන්දියාව අතට ගිහිල්ලා තියෙනවා නම් ඒ ටික නැවත ගන්න තමයි ඔබතුමාලට මේ රටේ බහුතර සිංහල බෞද්ධ ජනතාවගේ ඡන්දය ලැබුණේ. ගෞරවනීය ස්වාමින්වහන්සේලාගේ ආශිර්වාදය ඇතු. දැන් ඇවිල්ලා ඒ පිළිබඳව කතා කරන අපේ ගෞරවනීය උගත් වියත් වැදගත් ධර්මදර විනයදර මුළු රටේම පිළිගැනීමට ලක් වෙච්ච අපේ ගෞරවනීය නායක ස්වාමින්වහන්සේලාටත් අද ගම්මන්පිල්ල ඇවිල්ලා අපහාස කරන්න නිඳා කරන්න පටන් අරගෙන තියෙනවා බොරු බේගල් කියන්න එපා කියලා. ගම්මන්පිල්ලතුමා තමන්ට හැරුණු අතේ කතා කරන කෙනෙක් බව මුළු රටම දන්නවා. එයාට කිසිම විදියකට චාරයක් නැහැ කියලා. අද මේ රටම පිළිගත්ත
ජාත්‍යන්තර වශයෙන් පිළිගත්ත අපේ ගෞරවනීය නායක හාමුදුරන් වහන්සේලාට ඇවිල්ලා අද මේ විදියට නින්දා කරන්න අපහාස කරන්න ඒ වගේම හාමුදුරන්ට කියනවා මේ මුසාබස් දොඩන්න එපා කියලා. මුසාබස් දොඩන්න එපා කියලා. ඒක නිසා අපි කියන්න ඕන කරුණා කරලා ඔබතුමාලට මේ රටේ ජනතාව දුන්න බලයක් මේ රටට අහිතකර ගිවිසුම් තියෙනවා නම් ඒ අහිතකර ගිවිසුම අහෝසි කරන්න. දැන් එහෙම කිව්වනේ චීනෙට පවරපු හම්බන්තොට වරාය පවර ගන්නවා කියලා කිව්වා. අපිට කිව්වා 99 අවුරුදු බද්දට දීලා තියෙන්නේ කිව්වා චීනෙට. ඒක අපි ආපු ගමන් පවර ගන්නවා කියලා කිව්වා. ඊළඟට කිව්වා මහ බැංකුවේ සිදුවෙච්ච මහදවල් මංකොල්ලය ගැන කතා කරා. ඒකට වගකිය යුතු වන අර්ජුන් මහේන්ද්‍රන් ලෝකේ කොහේ හිටියත් අපි පැය 48ක් යන ඉස්සෙල්ලා ලංකාවට ගෙනල්ලා නීතිය හමුවට ගෙනල්ලා ඒ අයට දඬුවම් කරනවා කිව්වා. දැන් මේවට තමයි ජනවරම ඉල්ලුවේ. ඊළඟට කිව්වා මේ උතුරු නැගෙනහිර මේ නැවත වතාවක් මේ දෙමළ බෙදුම් වාදයක් ඇති වෙන්න පුළුවන් ෆෙඩරල් වාදය ආපහු ඇති වෙන්න පුළුවන් ෆෙඩරල් ඉල්ලන්න පුළුවන් ඒක නිසා අපි 13 වෙනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනය අහෝසි කරනවා කියලා වගාඩම්බරේ දුවා. දැන් අපි අහන කැමති. දැන් ඉන්දියා විදේශ ලේකම් ඉස්සර පූස් පැටව් වගේ පාත්තරේ අරගෙන යනවා ලෝකෙ වටේ. තෙල් ටික ගන්න ඩොලර් මිලියන 500ක් දෙන්න කියලා යනවා. ඊළඟට යනවා අර මේ වහබ්වාදය පතුරවන ලෝකෙ පුරා ඉන්න රටවල් ගානේ ගිහිල්ලා ඒ වයින් අද මේ මුදල් ඉල්ලනවා. පාත්තරේ අරගෙන යනවා. ඉතින් ඒක නිසා අපි කියන්න ඕන කරුණා කරලා අද මේ රටේ ජනතාවට පොරොන්දු වුණා නම් මේ රටේ ජාතික ආරක්ෂාව සහතික කරනවා කියලා මේ රට දැන් විජාතිකයන්ගේ කොලනියක් බවට පත් වෙලානේ. ඇමරිකන් කාර්යොන්ට යුගදන වියක දෙනවා. ඊළඟට අදානියකට කොළඹ වරායේ බටහිර පර්යන්තයේ විකුණනවා. කොළඹ නගරයේ තියෙන වැදගත්ම ඉඩම් ටික වටිනා වාණිජ ඉඩම් ටික ගොඩනැගිලි ටික සෙලන්දිවා සමාගමක් හදලා ඒක හරහා වෙන්දේසිය දානවා. ඒ අතර දැන් ඉන්දියාව ඇවිල්ලා දැන් අපේ ත්‍රිකුණාමලයේ තියෙන තෙල් ටැංකි ටික දැන් ඒ කට්ටියට ඇත්ත වශයෙන්ම තියෙන්නේ IOC එක යටතේ තෙල් ටැංකි 15යි. දැන් ගම්මන්පිල්ල කියනවා නෑ තෙල් ටැංකි 15 විතරක් නෙවෙයි තෙල් ටැංකි 100ම ඒ කට්ටියට අයිති කියලා. ඒ කට්ටිය කියනවා අපි යටතේ තියෙන්නේ 15යි කියලා. ගම්මන්පිල්ල ඊට වඩා ඉස්සරහට ඇවිල්ලා බලශක්තිය ඇමති කියනවා නෑ 100ම ඕගොල්ලොන්ටයි අයිති කියලා ඉන්දියාවට මේක පූජා කරන්න යාත. ඉතින් මෙන්න මේ වගේ තත්ත්වයක්. ඉතින් ඒක නිසා මේ කට්ටියගේ මේ දේශප්‍රේමී සලුපිලි ඔක්කොම ගැලවිලා තියෙන්නේ. මේ බොරුකාරයෝ ටික මේ වංචාකාරයෝ ටික අද මේ ව්‍යාජ දේශප්‍රේමීන් ජනතාව රවට්ටලා අද මුළු රටම ජාතික සම්පත් බලශක්ති කේන්ද්‍රස්ථාන ආර්ථික මර්මස්ථාන අපේ වටිනා ඉඩම් මේ සියල්ල අද විජාතිකරණය කරමින් ඉන්නා. අද අපිට පේනවා මේ කට්ටිය විවිධ මේ ලන්සු වලට මේක විකුණා දමමින් තියෙනවා. ඉතින් මේකට නෙමෙයි මේ රටේ ජනතාව 69 ලක්ෂයක් ඡන්දය දුන්නේ. ගෞරවනීය සාමින් වහන්සේලාට කිව්වේ අපේ අවවාද කිව්වේ ඔබ වහන්සේලාගේ අවවාද අනුශාසනා අනුව රට පාලනය කරනවා කියලා. දැන් ඇවිල්ලා මොකද කියන්නේ? අපේ හාමුදුරුවලාට දැන් කියනවා නායක හාමුදුරුවෝ කියනවා මුසාබස් දොඩන්න එපා කරුණා කරලා නිශ්ශබ්දව ඉන්න කියලා. ඒක නිසා ගම්මපිල්ල මහත්මයාගේ මේ ක්‍රියාවට අපිට කියන්න තියෙන්නේ කරුණා කරලා ඔබතුමාලට පුළුවන්කම තියෙනවා මේ ලැබිච්ච මේ ජනතාවගෙන් ලැබිච්ච වරමත් එක්ක 2024 ඔබතුමාලගේම පාලන කාලෙනේ තව තියෙන තව ඉස්සරහටත් අවුරුද්දක් පුළුවන් නම් ওই තෙල් ටැංකි 15 පවර ගන්න බදු කාලේ දික් කරන්නේ නැතුව කරලා පෙන්නන්න ඔය දේශප්‍රේමීත්වය ඔය කියන ಜಾති වස්සල්ලේ තියෙනවා නම් රටට ආදරේ නම් කරුණා කරලා පෙන්නන්නකෝ. නිකන් බොරු කයිවාරු ගහන්න නැතුව මේ ඇවිල්ලා අපේ නායක ස්වාමීන් වහන්සේලාට මේ අභූත චෝදනා ඉල්ල කරන්නේ නැතුව. බොහොම ස්තුතියි.